මුණ සින්ඩරෙල්ලයි දුක නැති වෙන්න හෙට කාමරෙම වෙනසේ. සැනසෙන්න ගත සිත ගොළු වෙලා වැතිරේ. අද වෙවි අඩ පන්න කරගන්න හැටි මේ. දුකයි තමයි මං කරන්න පතන් ආව හැටි මේ. පාට පාට ඇඳුම් වලට ඇත්තටම ලස්සනයි. ඒකයි අපි පතන් ආපු වචන පෙළි කෙටි. කඳුළ ගානේ ඇඬවීම රචකයාගේ ගති. සියල්ල දුක හඳුන ගන්න සත් සති ඇති. කර්මය හොඳට හිතර ගන්න බුදු බණ කැති. කොහෙදි හරදි දැක්ක තැනදි කතා කරන්න නැති. අපි දෙන්නගේ ආදරය වේදනාවෙන් බැඳි. ඒක නිසා අපේ ආදරේ මෙතනින් නිමි. මෙතනින් නිමි. Yo, hey. Hey, hey. Yo. ඔව් දිව මම නුඹ පස්සේ රැවටිලා කාලයක්..